උසස්පෙළ ජීව විද්‍යා විෂය නිර්දේශයේ 6 වෙනි පාඩමට අදාළව කියන්නේ ප්‍රවේණියට අදාළව ප්‍රශ්න සාකච්ඡා කරමින් හිටියා අපි. අන්න ප්‍රවේණ විද්‍යාවේ ගැටලු සාකච්ඡා කරමින් ඉන්න අතරේ මුලින්ම අපිට හම්බුණා ඔකේ බහුවර්ණ මාදිලීය ප්‍රශ්න අපි සාකච්ඡා කර හිටියේ. බලන්න අපි මේ වෙනකොට ප්‍රශ්න 33ක් සාකච්ඡා කරලා අවසන් කරලා තියෙනවා. මේ අපිට හම්බ වෙන 34 වෙනි ප්‍රශ්නේ. ඒක මේ මෙන්ඩලීය අන ප්‍රවේණියට අනුව මානව මෙන්ඩලීය ලක්ෂණ වලින් ප්‍රශ්නේ හදලා තියෙනවා. බලන්න ප්‍රශ්නේ මොකද්ද තියෙන්නේ කියලා. කම්මුල් වල ගැසුණු මවකට හා කම්මුල් වල නොගැසුණු පියෙකුට කම්මුල් වල ගැසුණු පුතෙක් හා කම්මුල් වල නොගැසුණු දුවෙක් සිටි. පහත වගන්ති වලින් ඔවුන්ගේ ප්‍රවේණි දර්ශ පිළිබඳව නිවැරදි වන්නේ කුමක්ද කියලා යහන්. අතන අපි දන්න කාරණාවක් තමයි මේ කම්මුල් වල ගැසීම. අන්න මේ කම්මුලේ පේශිවල හමුවන ප්‍රවේණිකව සම්ප්‍රේෂණය වන ලක්ෂණය. මේ මුහුණේ තියෙන කෙටි සිනුදු පේශී සංකෝචනය වීමේ ප්‍රතිඵලයක් ලෙස hina වෙනකොට කම්මුලේ වල ගැහෙනවා දකින්න පුළුවන්. අන්න අපිට කම්මුල් දෙකේම වල ගැහෙනවා දකින්න හම්බෙනු. ඒත් එක්ක එකක විතරක් වල ගැහෙන එක අපි කියනවා විරල ලක්ෂණයක් විදියටයි කියන්නේ. බලන්න සිනාසෙන විට මුහුණේ පවතින කෙටි සිනුදු පේශී සංකෝචනය වී සම ඇතුළට ඇද ගැනීම නිසා වල ගැසීම සිද්ධ වෙනවා. මෙමගින් මුහුණේ සමේ කුඩා අවපාතයක් නිර්මාණය වෙනවා දකින්න පුළුවන්. සාමාන්‍යයෙන් කම්මුල් දෙකම වල ගැසීම සිද්ධ වෙනවා. හැබැයි එකක් විතරක් එක් කම්මුලක් පමණක් වල ගැසීම විරල ලක්ෂණයක් කියලායි කියන්නේ. එතකොට මේ වල ගැසීමට හේතු වෙන්නේ ප්‍රමුඛ සමයුග්මක හෝ විෂම යුග්මක ඇලීල. සාමාන්‍ය තත්වය නිලීන සමයුග්මකයි. එතකොට අපි දන්න එකක් තමයි අන්න අපිට කැපිටල් D එමත් නැත්නම් කැපිටල් D සිම්පල් D ගත්තොත් මේ අපිට හම්බෙන්නේ වල ගැසෙනවා. අන්න වල ගැසේ. සිම්පල් D නම් සාමාන්‍ය තත්වයක් දකින්න පුළුවන් වෙයි. ඒතර ඔන්න ඕක තමයි අපි දැනන් තියෙන්න ඕන. වෙන මේ කාරණේ අපි දැනගෙන තියෙනවා. වල ගැහෙනවා නම් එක්ක කැපිටල් D තියෙන්න ඕන නැත්නම් කැපිටල් D සිම්පල් D තියෙන්න ඕන. වල ගැහෙන්නේ නැත්නම් සිම්පල් D දකින්න පුළුවන් වෙයි. ඒතර අපි යමු ප්‍රශ්නෙට. මේ බලන්න. එතකොට කියන්නේ කම්මුල් වල ගැසුණු මවකට හා එතකොට කම්මුල් වල ගැසුණු මව මේ බලන්න. මව කම්මුල් වල ගැසෙන එක්කෙනෙක්. ඒ කියන්නේ එයාගේ කැපිටල් D හෝ කැපිටල් D සිම්පල් D ප්‍රවේණි දර්ශය පියා කොහොම එක්කෙනෙක් කියලාද කියන්නේ? අන්න පියා කම්මුල් වල නොගැසුණු පියෙකුට. ඒතර පියා අපිට හම්බ වෙන්නේ එයාගේ කම්මුල් වල ගැහිලා නැහැ. ඒතර ඒ සාමාන්‍ය පියෙක්. එතකොට අපිට හම්බෙන්නේ කොහොම ප්‍රවේණි දර්ශයද තියෙන්නේ? සිම්පල් D තියෙන්නේ. ඒතර මේගොල්ලන්ගේ උපදින දරුවෙක් ඉන්නවා අපිට. අන්න පුතෙක් ඉන්නවා කම්මුල් වල ගැසුණු පුතෙක් හා කම්මුල් වල නොගැසුණු දුවෙක් ඉන්නවලු. කම්මුල් වල ගැසුණු පුතෙක් ඉන්නවා. ඒ වගේම කම්මුල් වල නොගැසුණු දුවෙක් ඉන්නවා. අපෙන් අහන්න එහෙමනම් අන්න ප්‍රශ්න කීපයක් තියෙනවා. ඒකෙන් වඩා නිවැරදි එකක්. අපි නිවැරදිකට යන්න කලින් අපි බලමු මේකේ මොකද්ද වෙන්නේ කියලා. මේ අම්මටයි තාත්තටයි දාව හම්බෙලා ඉන්නෝ. අන්න කම්මුල් වල ගැසුණු කවුද ඉන්නේ? කම්මුල් වල ගැහිච්ච බලන්න මොකද්ද කියන්නේ කියලා. කම්මුල් වල ගැසුණු පුතෙක් හා වල ගැහිච්ච නැති දුවෙක් ඉන්න. මෙන්න පුතා අනිත් එක්කෙනා වල
නොගැසුණු දුව. එතකොට දුව සාමාන්‍ය එක්කෙනෙක්. අන්න සාමාන්‍ය දුවක්. එතකොට සාමාන්‍ය දුවක් නම් එයා සිම්පල් D සිම්පල් D. එතකොට පුතා වල ගැහිච්ච කම්මුල් වල ගැහෙන පුතෙක් නම් එයා මක් වෙන්න ඕනද? එක්කෝ කැපිටල් D තියෙන්න ඕන. එහෙමත් නැත්නම් කැපිටල් D සිම්පල් D තියෙන්න. සමයුග්මක වුණත් වල ගැහෙනවා, විෂම යුග්මක වුණත් වල ගැහෙනවා. හැබැයි මේගොල්ලන්ට ඉන්නවා මේ නිලීන සමයුග්මක දුවෙක් මේ. නිලීන සමයුග්මක දුවෙක්. එහෙනම් පියාගේ ප්‍රවේණි දර්ශ මේකමයි. කිසි ගැටලුවක් නැහැ. හැබැයි මවගේ ප්‍රවේණි දර්ශය කැපිටල් D වෙලා බෑ. ඇයි? කැපිටල් D වුණොත් අනිවාර්යෙන් මේ පුතා කැපිටල් D සිම්පල් D වෙනවා. ඒක හරිනේ. මේ දුව එයත් කැපිටල් D සිම්පල් D වෙනවා. එහෙනම් මේ මවගේ ප්‍රවේණි දර්ශය කැපිටල් D වෙලා බෑ. මොකද කැපිටල් D වුණොත් මේ જાතිය දුවෙක් ඇති වෙන්න විදිහක් නැහැ. එහෙනම් අනිවාර්යෙන් මවගේ ප්‍රවේණි දර්ශය මොකක් වෙන්න ඕනද? මවගේ ප්‍රවේණි දර්ශය අන්න කොයි જાති එකක් වෙන්න ඕනද? මවගේ ප්‍රවේණි දර්ශය අන්න මවගේ ප්‍රවේණි දර්ශය කැපිටල් D සිම්පල් D වෙන්න. පියා අනිවාර්යෙන් සිම්පල් D. එතකොට බලන්න ඔය මුහුම්කරණය කොහොමද වෙන්නේ කියලා හැමනම්. එතකොට අපිට ඔක ආපහු ලියලා බලන්න පුළුවන් මේ විදිහට. මෙන්න මව කැපිටල් D සිම්පල් D, මේ පියා සිම්පල් D. මෙන්න ජන්මානු, අපි ජන්මානු ගන්නවා. එකක් කැපිටල් D, අනිත් එක සිම්පල් D. මේ පැත්තෙන් අන්න සිම්පල් D. එතකොට බලන්න මොකද්ද වෙන්නේ කියලා. මෙයා මෙයත් එක්ක ගියා. අපිට ලැබෙනවා කැපිටල් D සිම්පල් D. අන්න වල ගැහුණු දරුවෙක් ලැබෙන්නේ. මෙයා මෙයත් එක්ක යනවා සිම්පල් D. සාමාන්‍ය දරුවෙක් හම්බෙන්නේ. මේ සාමාන්‍ය. මේ වල ගැසුණු. අන්න මේ කම්මුල් වල ගැහෙනවා දකින්න හම්බෙනවා මේ දරුවගේ. මෙයාගේ කම්මුල් වල ගැහෙන්නේ නැහැ. ඔන්න ඕකයි ගැටලුවට අදාළ වටපිටාව තියෙන්නේ. අපි දැනගෙන තියෙන්න ඕන කාරණේ ඔන්න ওই ටික. අන්න. දැන් ওই ටික අපි පාවිච්චි කරලා අපිට උත්තරේ හොයාගන්නයි තියෙන්නේ. අන්න දැන් ගාන කියවා. දැන් ගාන කියවනකොට අපිට තේරෙනවා මොකක්ද අපිට ගන්න තියෙන්නේ කියලා. එතකොට කම්මුල් වල ගැසුණු මවකට හා කම්මුල් වල නොගැසුණු පියෙකුට, කම්මුල් වල ගැසුණු පුතෙක් හා කම්මුල් වල නොගැසුණු දුවෙක් සිටි. පැහැදිලිද? දුව පුතා මාරු වෙන්න පුළුවන්. අපිට මේකෙදි ලිංගය හරියට නිර්ණය කරන්න බෑ. හැබැයි වල ගැසීමද සාමාන්‍යද කියන එක අපිට හරියට නිර්ණය කරගන්න පුළුවන්කම තියෙනවා. අපෙන් අහන්නේ මේ ප්‍රකාශ පහෙන් කෝකද නිවැරදි කියලා. දැන් බලන්න. මව හා පියා සමයෝගීය. අන්න මව හා පියා සමයෝගීය. නිවැරදිද? නැහැ. මව විෂමයෝගී, පියා සමයෝගී. එහෙනම් අපිට පළවෙනි උත්තරේ ගන්න පළවෙනි උත්තරේ ගන්න බෑ. දෙවෙනි උත්තරේ මව හා දුව විෂමයෝගීය. මව හා දුව විෂමයෝගීය. බලන්න මව නම් විෂමයෝගී හරි. පැහැදිලි? මව විෂමයෝගී මේ. හැබැයි දුව සමයෝගී. එහෙනම් අපිට දෙවෙනි උත්තරේ අපිට ගන්නත් බෑ. මව සමයෝගීය, දුව විෂමයෝගීය. මව සමයෝගීය, දුව විෂමයෝගීය. කොහමද ගන්නත් බෑ නෙමේ. මව සමයෝගී නෑනේ. මව
විෂමයෝගී මවක් ඉන්නේ. එහෙනම් මේක අපිට ගැලපෙන්නේ නැහැ. හතරවෙනි උත්තරේ බලන්න. මව විෂමයෝගී දුව සමයෝගීය. මොකද්ද කියන්නේ? මේ බලන්න. අන්න. මෙතනින් ගන්නත් පුළුවන් මේ මව විෂමයෝගී මේ දුව සමයෝගී. පැහැදිලිද? එහෙනම් ඔන්න අපිට හම්බ වෙනවා උත්තරේ. අන්න. මව විෂමයෝගී දුව සමයෝගී. පැහැදිලිද? ඔන්න අපිට හම්බ වෙච්ච 34 වෙනි ප්‍රශ්නෙට උත්තරේ 4. එතකොට මේකෙදි ඔබ දැනගෙන තියෙන්න ඕන කාරණය තමයි මෙන්න මේ කම්මුල් වල ගැසීමට හේතු වන ඇලීල පිළිබඳව අවබෝධයක් අපිට තියෙන්න ඕන. එතකොට අපි දන්න කාරණාව යලි මතක් කිරීමක් කරන්න මොනවද? අන්න කම්මුල් වල ගැසීමට හේතු වෙන්නේ ප්‍රමුඛ සමයුග්මක ඇලීල හෝ විෂමයුග්මක ඇලීල තිබ්බොත් කම්මුල් වල ගැසෙන. නිලීන සමයුග්මකයි නම් වල ගැසීමක් සිද්ධ වෙන්නේ නැහැ කියන කාරණය අපි දැනගෙන තියෙන්න ඕන. ඊට පස්සේ අන්න අපිට මේක මුහුණුකරණය කරලා බලපුවාම ওই ප්‍රශ්නයට අදාළ උත්තරය පහසුවෙන් හොයාගන්න පුළුවන්කම තියෙනවා. ඒතර සිද්ධාන්තයක් විදිහට මෙන්න මේක අපිට අවබෝධයේ තියෙන්න ඕන. ගන්න ඊළඟ ප්‍රශ්නේ. අපි යමු ඊළඟ ප්‍රශ්නේ. දීලා තියෙන පෙළවැල සටහන. බලන්න මොකද්ද කියන්නේ කියලා. පහත දැක්වෙන්නේ එක්තරා පවුලක ඇලුණු කම්පෙති ලක්ෂණය පරම්පරාගත වී ඇති ආකාරයේ පරම්පරා 1, 2, 3. මේ මවක් මේ පියෙක් අන්න කසාද බැඳලා දරුවෝ දෙන්නෙක් හම්බෙලා තියෙනවා. මේ එක දරුවෙක් ගෑනු දරුවෙක්, අනිත් දරුවා පිරිමි දරුවෙක්. ඊට පස්සේ මේ ගෑනු දරුවා කසාද බඳිනවා පිරිමි කෙනෙක්ව. ඔවුන්ට දරුවෝ දෙන්නෙක් හම්බෙනවා. මෙතන මේ පිරිමි දරුවා කසාද බඳිනවා අන්න ගැහණු දරුවෙක්ව නැත්නම් ගැහණු කෙනෙක්ව. ඔවුන්ට දරුවෝ දෙන්නෙක් හම්බෙලා තිනවා. ඒතකොට මේ පළමු පරම්පරාව, මේ දෙවන පරම්පරාව, මේ තුන්වන පරම්පරාව. එතකොට අපිට දීලා තියෙන මේ ඇලුණු කම්පෙති. අපි දන්නවා කම්පෙත්තේ ස්වභාවයන් දෙකක් අපිට හම්බෙනවා. එකක් තමයි නිදහස් කම්පෙති හා ඇලුණු කම්පෙති. එතකොට බලන්න මේ අපි දන්න නිදහස් කම්පෙත්ත, මේ ඇලුණු කම්පෙත්ත. එතකොට මේ කම්පෙත්තේ ස්වභාවයත් එක්ක තියෙන්නේ. දැන් මට තියෙන්නේ නිදහස් කම්පෙත්ත. ඇලිච් එකක් නෙවෙයි. මේ ඇලුණු කම්පෙත්තක් තියෙනවා. එතකොට ඕක ප්‍රවේණිගත වෙන්නේ කොහොමද? මේ ඇලුණු කම්පෙති පරම්පරාගත වෙන්නේ මෙන්න මේ තත්වය. ඇලුණු කම්පෙති කියන තත්වය නිලීන සමයුග්මක ඇලීල මගින් තීරණය වේ. මේ තත්වය ඇති කරන්නේ සිම්පල් ලෙෆ්ට් මගින්. මෙන්න මේ නිදහස් කම්පෙති ලැබෙන්න නම් එක්කෝ කැපිටල් ලෙෆ්ට් තියෙන්න ඕන. එහෙමත් නැත්නම් කැපිටල් ලෙෆ්ට් සිම්පල් ලෙෆ්ට් තියෙන්න. ඒතර ඔක තමයි අපි දන්න සිද්ධාන්තය. නිලීන සමයුග්මක නම් ඇලුණු කම්පෙති. ප්‍රමුඛ සමයුග්මක හෝ විෂමයුග්මක නම් නිදහස් කම්පෙති දකින්න පුළුවන් වෙන නැත්නම් එල්ලෙන කම්පෙති කියලාත් කියන. ඒතර ඕක පරම්පරාගත වෙන හැටි පෙළවැල සටහනකින් මම පෙන්නලා තියෙනවා. බලන්න පෙළවැල සටහනක් දීලා තියෙනවා මම. ඒ සටහනේ ඕක තියෙන. අන්න පළමු පරම්පරාව මේ නිදහස් කම්පෙති දෙන්නෙක් මේ. ඒතර නිදහස් කම්පෙති දෙන්නෙක් දෙන්න විෂම යුග්මකයි. ඒ හින්දා අන්න මව පියා මේ මව මේ පියා. එතකොට මේ හම්බෙන ගැහණු දරුවෙක් එයාට මේ මවගෙන් මේ කැපිටල් F එකයි මේ පියාගෙන් කැපිටල් F උයි ඇවිල්ලා කැපිටල් F තියෙන්න පුළුවන්.
එහෙම නැත්නම් මෙයාගෙන් කැපිටල් F ඇවිල්ලා මෙයාගෙන් සිම්පල් F ඇවිල්ලා කැපිටල් F සිම්පල් F තියෙන්න පුළුවන්. ඒ කොහොම තිබුණත් ඒගොල්ලන්ගේ නිදහස්කම් පෙති මේ මෙයාගෙන් සිම්පල් F මෙයාගෙන් සිම්පල් F ඇවිල්ලා සිම්පල් F තිබුණොත් අන්න ඒක ඇලුණු කම්පෙති. මේ පළවෙනි දරුවා මේ දෙවෙනි දරුවා මේ ඊළඟ දරුවා එයාගෙත් අන්න ඇලුණු කම්පෙති තියෙනවා සිම්පල් F මේ F මෙයාගෙන් මේක මෙයාගෙන් ආවා. එතකොට මේ කැපිටල් F සිම්පල් F මෙයාගෙන් කැපිටල් F මාරු වෙලා ඇවිල්ලා තියෙන සිම්පල් F ආවනම් අන්න නිදහස් කම්පෙති. පැහැදිලිද? එතකොට ඔබ දැනගෙන තියෙන ඕන කාරණේ ඔන්න ඕක. එතකොට මෙන්න මේ වගේ එකක් ටිකක් හරියට දැනගන්න. මොකක්ද? දැන් මේ නිදහස් කම්පෙති තියන කෙනාට ප්‍රවේණි දර්ශ දෙකෙන් ඕන එකක් තියෙන්න පුළුවන්. මොකක්ද මේ ප්‍රවේණි දර්ශ දෙක? මේ අම්මගෙන් කැපිටල් F ඇලීලා ඇවිල්ලා මේ තාත්තගෙන් කැපිටල් F ආවොත් කැපිටල් F නිදහස් කම්පෙති. එහෙම නැත්නම් මේ අම්මගෙන් සිම්පල් F ඇලීලා ඇවිල්ලා තාත්තගෙන් කැපිටල් F ආවනම් කැපිටල් F සිම්පල් F ඒත් නිදහස් කම්පෙති. හැබැයි ඇලුණු කම්පෙති නම් අනිවාර්යෙන්ම මොකක් වෙන්න ඕනද? සිම්පල් F වෙන්න ඕන. පැහැදිලිද? අන්න. එහෙමනම් යමු ගානට බලන්න. අපි ඔය ගානට ওই ටික දාගමු. එතකොට මේ පාට කරලා තියෙන්නේ ඇලුණු කම්පෙති. එහෙනම් ඇලුණු කම්පෙති තියන අය කවුද? අපි කියන්නේ සිම්පල් F. එහෙනම් මෙයාත් සිම්පල් F. මෙයා එයාත් සිම්පල් F. මෙයා එයාත් සිම්පල් F. පැහැදිලි? එතකොට මෙයා කැපිටල් සිම්පල් F. පැහැදිලිද? අන්න එහෙමනම් මේ අම්මයි තාත්තයි කොයි වගේද? අන්න මේ අම්මයි තාත්තයි කොයි වගේද? පැහැදිලි? එතකොට මේ අම්මා අන්න කැපිටල් F සිම්පල් F. මේ තාත්තා කැපිටල් F අන්න සිම්පල් F. පැහැදිලි? එහෙම වුණොත් මේ කැපිටල් F සිම්පල් F මේ දෙන්නගෙන් එක්කෙනෙක් අනිවාර්යෙන් කවුරු වෙන්න ඕනද? කැපිටල් F සිම්පල් F වෙන්න ඕන. එක්කෙනෙක් නම් කැපිටල් F වෙන්න පුළුවන්. අයි මෙතන ඉන්න ඕනේ කවුද? අන්න නිදහස් කම්පෙති තියෙන එක්කෙනෙක් මේ. එතකොට අපිට හම්බ වෙන ඇලුණු කම්පෙති තියෙන මේගොල්ල අන්න අපි කියන්නේ සිම්පල් F අය. එතකොට මෙන්න මේ දෙන්නගෙන් මේ අන්න මෙයා අනිවාර්යෙන් මේ දෙන්නගෙන් එක්කෙනෙක් මක් වෙන්න ඕනද? කැපිටල් F සිම්පල් F වෙන්න. පැහැදිලි? මෙයාත් කැපිටල් F සිම්පල් F වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි මෙයා සිම්පල් F වෙලා තියෙන්නේ. එහෙනම් මෙයාත් කවුද වෙන්න ඕනේ? අන්න මෙයා කැපිටල් F සිම්පල් F වෙන්න. එහෙම වුණොත් මෙයාගේ මේ සිම්පල් F එකයි මේ සිම්පල් F එකයි ඇවිල්ලා මෙයා අන්න ඇලුණු කම්පෙති වෙනවා. පැහැදිලිද? එවනම් දැන් උත්තර ටික අරන් බලන්න. අපෙන් අහන්නේ අන්න ඉහළ ඉහත පෙළවැල සටහනට අනුව සත්‍ය වගන්තිය තෝරා. පළමු පරම්පරාවේ ආච්චි සහ සීයා නිලීන සමයුග්මකයින් වේ. මොකද කියන්නේ මේ පළමු පරම්පරාවේ ආච්චි සීයයි මේ දෙන්න මේ නිලීන සමයුග්මකයින්ලු. ඒ කියන්නේ නිලීන සමයුග්මකයි කියලා කියන්නේ සිම්පල් F වෙන්න පුළුවන්ද? වෙන්න බෑ. ඇයි? මේ ඇලුණු කම්පෙති තියෙන දරුවෙක් ඉන්නවනේ. එහෙනම් නිලීන සමයුග්මකයි නම් ඒගොල්ලන්ටත් ඉතින් ඇලුණු කම්පෙති තියෙන්න එපා. එහෙනම් මේක වැරදි. එක වැරදි. දෙවන පරම්පරාවේ ඒ විෂම යුග්මකයෙකු විය හැක. අන්න දෙවන පරම්පරාවේ මේකෙම ඒ විෂම යුග්මකයෙක් වෙන්න පුළුවන්. අන්න ඒක හැමම තියන්න. ඊට පස්සේ කියනවා x සහ y විවාහයෙන් මේ දෙන්නව විවාහ කරොත් එහෙම. පැහැදිලි? ඒ කියන්නේ සිම්පල් F මේ දෙන්නම සිම්පල් F. එතන අපි විවාහය කරන්න මේ දෙන්නව මෙයයි මේ දෙන්නම
මේ x මේ y. එතකොට මෙයත් simple left මෙයත් simple left. එතකොට කියන x හා y අතර විවාහයෙන් නිදහස්කම් පෙති ලක්ෂණය ලැබිය හැක. අනේ වෙන්න බෑනේ. ඇයි? මේ දෙන්නගෙම තියෙන නිලීන සමයුග්මකයි නම් මේ දෙන්නට දාව උපදින සියලු දරුවෝ අන්න අපි තුමු ගෑනු දරුවෙක් වෙනවනම් එයා simple left. අපි තුමු දෙවෙනි දරුවා පිරිමි දරුවෙක් හම්බෙනවා. එයාත් simple left. ඇයි? මේ අයගේ අම්මා තාත්තගේ තියෙන නිලීන ඇලීල විතරයි. ඊළඟ දරුවා ගැහණු දරුවෙක් වුණත් පිරිමි දරුවෙක් වුණත් අන්න ලැබෙන්නේ simple left. එහෙනම් මෙන්න මේ තුන්වෙනි ප්‍රකාශය පිළිගන්න බෑ. හතරවෙනි එක බලන්න. තුන්වන පරම්පරාවේ සියලු දෙනාම නිදහස්කම් පෙති ලක්ෂණයට හේතු වන ඇලීල දරයි. තුන්වන පරම්පරාවේ අන්න සියලු දෙනාම තුන්වෙනි පරම්පරාවේ සියලු දෙනාම මොකද කියන්නේ? සියලු දෙනාම නිදහස්කම් පෙති ලක්ෂණයට හේතු වන ඇලීල දරයි. එහෙම වෙන්න බෑනේ. තුන්වන පරම්පරාවේ සියලු දෙනාම නෑනේ මේ මොනවද තියෙන්නේ? ඇලුණු කම්පෙති තියෙන. එහෙනම් හතර පිළිගන්නත් බෑ. මෙන්න පස්වෙනි එක. තුන්වෙනි පරම්පරාවේ නොඇලුණු කම්පෙති ඇති සියලු දෙනාම විෂම යුග්මකයි. ඒ කියන්නේ මෙයත් ඇලෙන්නේ නැති කම්පෙති තියෙන. මෙයත් ඇලෙන්නේ නැති කම්පෙති තියෙන. හැබැයි මේ ඇලෙන්නේ නැති කම්පෙති මෙයා බලන්නකෝ. මෙයා නම් මේ තාත්තා මෙයා capital T capital F අන්න simple F වුණත් මෙයා capital F වුණා කියන්නකෝ. ඒත් මෙයා අනිවාර්යෙන්ම වෙන්න ඕනද? මෙයා capital F simple F. ඇයි මෙයාගේ තියෙන simple F විතරනේ. එහෙනම් අනිවාර්යෙන් මෙයා කවුද වෙන්නේ? විෂම යුග්මකයි. හැබැයි මෙයාගෙන් capital F ඇවිල්ලා මෙයාගෙන් simple F ඇවිල්ලා මෙයා capital F simple F වෙන්න පුළුවන්. ඒ වගේම මෙයාගෙන් capital F ඇවිල්ලා මෙයාගෙන් capital F ඇවිල්ලා මෙයා capital F වෙන්නත් පුළුවන්. එහෙනම් මේ පස්වෙනි ප්‍රකාශය තුන්වන පරම්පරාවේ නොඇලුණු කම්පෙති සියලු දෙනාම විෂම යුග්මකයින් කියන එක පිළිගන්න බෑ. පැහැදිලිද? අන්න. එහෙමනම් නිවැරදි පිළිතුර වෙන්නේ අන්න අංක 2. තේරුණාද වැඩි? ඒතර මේක හරි ලේසි එකක්. මේක මෙච්චර කාලය යන්නේ නැහැ අපිට ඕක ගැටලුවට උත්තරේ හොයාගන්න ගියාම. ඔබ දාන්න ඕනේ ඇලුණු කම්පෙති නම් ඔබ දැනගෙන තියෙන්න ඕනේ නිලීන සමයුග්මක ලක්ෂණය. මේ නිලීන සමයුග්මකයින්ට තමයි ඇලුණු කම්පෙති තියෙන්නේ. එතකොට බලන්න එහෙනම් නොඇලුණු කම්පෙති නම් නිදහස් කම්පෙති නම් ප්‍රමුඛ සමයුග්මක හෝ විෂම යුග්මක. එතකොට දරුවෝ දිහා බලලා තමයි දෙමව්පියන් සමයුග්මකද විෂම යුග්මකද කියලා තීරණය කරන්න වෙන්නේ. ඉතින් මේ ගැටලුවක් අරගෙන අන්න දාලා බලන්න. එතකොට අපිට අදහසක් ගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් මෙන්න අපිට හම්බ වෙනවා 35 වෙනි ප්‍රශ්නේ උත්තරේ 2. යන්න ඊළඟ ප්‍රශ්නෙට. කම්මුල් වල ගැසීම මිනිසුන්ගේ දක්නට ලැබෙන ද්විත්ව නිලීන ලක්ෂණයක්. මේක ඩබල් රෙසිසිව් කැරක්ටර් එකක්. ඒ කියන්නේ මේක සිම්පල්ලි ද්විත්ව නිලීන ලක්ෂණය. පැහැදිලි? හාඩි වයින්බර්ග් සමතුලිතතාවයේ පවතින ගහනයක පුද්ගලයින්ගෙන් 100%ක් එම ලක්ෂණය දරයි. කොච්චරද දරන්නේ? මේක දරනවා 100%ක්. 100%ක් මේ ලක්ෂණය දරනවා නම් එම ගහනේ එම ලක්ෂණය නොමැති සමයුග්මකයින් හා විෂම යුග්මකයින්ගේ අනුපාත පිළිවෙල. ඒ කියන්නේ එම ලක්ෂණය නැති සමයුග්මකයින්ගේ කියන්නේ කැපිටල් A කොච්චරක් තියනවද? ඒ වගේම කැපිටල් A සිම්පල් A
කොච්චරක් තියෙනවද කියලායි අපෙන් අහන්නේ. මෙන්න මේ දෙකට උත්තර හොයාගත්තා නම් හරි. ඒතර ඔන්න බලන්න එහෙමනම් අපි හදලා බලමු ඕක. අපෙන් අහන්නේ කැපිටල් A ප්‍රමුඛ සමයුග්මකයෝ කොච්චරක් ඉන්නවද? විෂම යුග්මකයෝ කොච්චරක් ඉන්නවද? අපිට දීලා තියෙනවා කැපිටල් A කොච්චරයි කියලාද? අන්න 100ට එකක් දීලා තියෙනවා. පැහැදිලිද? එහෙනම් මෙන්න බලන්න. අපි මේක අරගෙන යමු. සිම්පල් A කියලා කියන්නේ නිලීන සමයුග්මකයි. එහෙනම් නිලීන සමයුග්මක සංඛ්‍යාතය කියලා කියන්නේ Q වර්ගය සමානයි 100ට 1යි. එතකොට Q වර්ගය සමානයි 100ට 1යි කියලා කියන්නේ 100න් 1යි. එතකොට 100න් 1යි කියලා කියන්නේ Q වර්ගය සමානයි අන්න 0.01යි. පැහැදිලි? එහෙනම් අපිට පුළුවන් මක් කරන්නද? Q වර්ගයේ 0.01යි නම් අපිට පුළුවන් මක් කරන්නද? Q හොයා ගන්න පුළුවන්. Q සමානයි 0.01 වර්ගමූලය. එහෙනම් Q සමානයි 0.1. දැන් මේක මේ හාඩි-වයින්බර්ග් සමතුලිතතාවයේ තියෙන ගහණයක්. මේක හාඩි-වයින්බර්ග් සමතුලිතතාවයේ තියෙන ගහණයක්. එහෙනම් අපි කියනවා මොකක් කියලාද මේකේ? අන්න P ධන Q සමානයි 1යි. මේක P ධන Q සමානයි 1යි. එහෙනම් P ධන Q සමාන 1යි නම් Q දීලා තියෙනවා 0.1යි. එහෙනම් අපිට මේකේ P හොයන්න පුළුවන්. P සමානයි 1 ඍණ 0.1. එතකොට 1 ඍණ 0.1 කියලා කියන්නේ P සමානයි අන්න 0.9. පැහැදිලි? එතකොට අපෙන් අහනවා අන්න P අපි දන්නවා නම් අපිට P වර්ගය හොයන්න පුළුවන්. P වර්ගය සමානයි අන්න 9 9 81යි 0.81. එතකොට P වර්ගය කියලා කියන්නේ මොකක්ද? ප්‍රමුඛ සමයුග්මක සංඛ්‍යාතය. එතකොට කැපිටල් A තියනවා කොච්චරක්ද? 0.81. එහෙනම් ඔන්න එක කොටසක් අන්න අපි හොයාගත්තා. මොකක්ද අපෙන් අහන්නේ? අපෙන් අහන්නේ අන්න විෂම යුග්මකයින්ගේ සමයුග්මකයින්ගේ හා විෂම යුග්මකයින්ගේ අනුපාතය. එතකොට සමයුග්මකයින්ගේ අනුපාතය ඔන්න හොයාගත්තා. මේ සමයුග්මකයින්ගේ අනුපාතය හොයාගත්තා කීයද? 0.81. එහෙනම් අපිට පුළුවන් හොයාගන්න කාගේද? විෂම යුග්මකයින්ගේ අනුපාතය හොයන්නත් පුළුවන්. එහෙනම් ඒ කියන්නේ විෂම යුග්මකයින්ගේ අනුපාතය කියලා කියන්නේ කැපිටල් A සිම්පල් A. ඒ කියන්නේ 2PQ. පැහැදිලි? ඒතර 2PQ කියලා කියන්නේ අන්න 2 වැඩි කිරීම P කීයද? 0.9යි. වැඩි කිරීම Q සමානයි 0.1යි. එතකොට අපිට හම්බ වෙනවා මොකක් කියලාද? අන්න 2 වැඩි කිරීම 9යි 0.09. පැහැදිලි? එතකොට බලන්න අපිට හම්බ වෙනවා මොකක් කියලාද? 0.1කින් වැඩි කරපුවාම 9 1 9යි 0.9 අන්න 0.9ක් එනවා. මේක වැඩි කරන්න තියෙන 2කින් අපි කියනවා මොකක් කියලාද? අන්න 9 2 18යි. ඒ කියන්නේ 0.18යි. එතකොට 0.18යි කියන්නේ කවුද? අපිට හම්බ වෙන මේ බලන්න අපිට හම්බ වෙන 2PQ සමානයි 0.18. එතකොට මේන් අපිට විෂම යුග්මක සංඛ්‍යාතය මේ ප්‍රමුඛ සමයුග්මක සංඛ්‍යාතය. එතකොට අපෙන් ඔන්න ප්‍රශ්නෙන් අහලා තියෙන්නේ ගහනේ ලක්ෂණය නොමැති සමයුග්මකයින්ගේ හා
විෂම යුග්මකයින්ගේ අනුපාතයන් පිළිවෙලින් කීයද කියලා. එතකොට සමයුග්මකයින්ගේ අනුපාතය අපිට හම්බ වෙනවා 0.81යි. අන්න විෂම යුග්මකයින්ගේ අනුපාතය 0.1.8යි. එතකොට මොකද්ද උත්තරයට ගන්නෙ? එකක් 0.81 අනිත් එක 0.1.8. එහෙනම් උත්තරේ අපිට හම්බ වෙනවා මෙන්න උත්තරේ. පැහැදිලිද බලන්න? ඔන්න ඔහොම ගානක් අපිට දෙන්න පුළුවන්. ඔය මෙන්ඩලීය රටාවට අනුව මිනිසා තුළ පරම්පරාගත වන ලක්ෂණයක් දීලා තමයි අන්න ගැටලුව හදලා තියෙන්නේ. පැහැදිලිද? ඒතර මෙහෙම එකක් දුන්නොත් මතක තියාගන්න මේක හාඩි වයින්බර්ග් සමතුලිතතාවයේ තියෙන ගහනයක්. ඒ හින්දා මොකද වෙන්නේ? ඒ සමතුලිතතාවයට එකඟවයි මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. එහෙනම් අපි දන්න එකක් තමයි දීලා තියෙනවා ගහනේ 100ට එකක්. අන්න මේ ලක්ෂණය දරනවා ඒක ද්විත්ව නිලීන එකක් මේ. අන්න. එතකොට නිලීන සමයුග්මක සංඛ්‍යාතයේ මේ 100ට එකයි. ඒ කියන්නේ Q වර්ගය තමයි 100ට එක. 100ට එකයි කියන්නේ 100න් එකයි. අන්න වෙයි. පැහැදිලි? එතකොට 100න් එකයි 100න් එකයි කියලා කියන්නේ අන්න Q වර්ගය සමානයි 0.01යි. එහෙනම් Q කියලා කියන්නේ 0.01 වර්ගමූල. එතකොට ඒකෙන් Q හොයන්න පුළුවන්. මේක හාඩි වයින්බර්ග් සමතුලිතතාවයේ තියෙන ගහනයක් ඉඳ පීඩන Q සමානයි 1යි කියලා කියනවා. අපිට හාඩි වයින්බර්ග් සමීකරණ දෙකක් අපිට හම්බ වෙනවා. එකක් p වර්ගය ධන 2යි pq ධන q වර්ගය සමානයි 1යි කියන එක. අනිත් එක තමයි p ධන q සමානයි 1යි කියන එක. එහෙනම් මේක අපිට p හොයන්න පුළුවන්. අන්න. p දන්නවා නම් අපිට p වර්ගය හොයන්න පුළුවන්. p වර්ගය කියලා කියන්නේ ප්‍රමුඛ සමයුග්මක සංඛ්‍යාත. පැහැදිලි? එතකොට අන්න p දන්නවා නම් q දන්නවා නම් අපිට 2යි pq හොයන්න පුළුවන්. එතකොට 2යි pq කියලා කියන්නේ මේ විෂම යුග්මක සංඛ්‍යාතේ. මේ අපිට හම්බ වෙන මොකද්ද? මේ විෂම යුග්මක සංඛ්‍යාතේ. විෂම යුග්මක සංඛ්‍යාතේ. අන්න වෙයි. පැහැදිලිද? රයිට්. ඔන්න අපි ගාන හදලා ඉවර කරා. එහෙනම් අපිට හම්බ වෙනවා ඒකේ උත්තරේ 4. 0.81යි සමයුග්මක අන්න අනුපාතය. අනිත් එක විෂම යුග්මක අන්න 0.1යි 8යි කිය. පැහැදිලි? ඔය අපි අවසන් කරේ 36 වෙනි බහුවර්ණ ප්‍රශ්නේ. සාමාන්‍යයෙන් උසස් පෙළ විභාගයේ ප්‍රශ්න පත්‍රයේ අන්න MCQ එකක් දෙකක් තියෙන්න පුළුවන්. හැම අවුරුද්දකම වගේ MCQ එකක් දෙකක් ප්‍රවේණියෙන් දාලා තියෙනවා. පැහැදිලිද? අපි යමු 37 වෙනි ප්‍රශ්නෙක. මොකක්ද කියන්නේ? ගහනයක් තුල පරිණාමයේ සිදුවීම සඳහා අත්‍යවශ්‍ය වන්නේ දේශගුණික වෙනස්කම්, අතිජනනය, ඒ කියන්නේ ඕවර් ප්‍රොඩක්ෂන් කියන එක, ගහනයක ජීවීන් වැඩි වෙන එක, අන්තර්විශේෂ තරංගය, ගහනයේ ප්‍රමාණය කුඩා වීම, ප්‍රවේණික ප්‍රභේදන ඇතිවීම. එතකොට මේක කෙලින්ම සිද්ධාන්තයක්. මේක අපි දැනගෙන තියෙන්න ඕන කාරණාව. එතකොට මෙන්න මේ ජීවීන් තුල ප්‍රභේදන තමයි පරිණාමය සඳහා හේතු. එතකොට අපි කියනවා මේ ඔය කතාව එකට එකක් සම්බන්ධයි. ලිංගික ප්‍රජනනයේදී ජන්මාණු හැදෙනු. ජන්මාණු හදන්න ඌනන විභාජනය සිද්ධ වෙනු. මෙන්න මේ ඌනන විභාජනයේදී අන්න අවතරණය සිද්ධ වෙන්න පුළුවන්. මේ අවතරණය මගින් අන්න ජාන සංඛ්‍යාතය වෙනස් වෙනවා. නැත්නම් ඇලීල සංඛ්‍යාතය වෙනස් වෙනවා. එමෙ ඇලීල සංඛ්‍යාතය වෙනස් වීමේ ප්‍රතිඵලයක් විදිහට මොනවද ඇති වෙන්නේ? ප්‍රභේදන ඇති වෙනවා. ප්‍රභේදන කියලා කියන්නේ එකම විශේෂයකට අයත් ජීවීන් තුල තියෙන වෙනස් ලක්ෂණ. එකම විශේෂයක වෙනස් ගති ලක්ෂණ තමයි අපි කියන්නේ ප්‍රභේද. අපිට තියෙන V ප්‍රභේදන ගණනාවක් අපිට හම්බෙන්නේ. අඹ අපි කියන්නේ බෙට්ටි අඹ, වලු අඹ, මේවා අඹවල තියෙන ප්‍රභේද. මෙන්න මේ ප්‍රභේදන තමයි පරිණාමය සඳහා දායක වෙන්නේ. එහෙනම් අපෙන් ප්‍රශ්නය අහන්නේ
ගහනයක් තුල පරිණාමයේ සිදුවීම සඳහා අත්‍යවශ්‍ය වෙන්නේ මොනවද? අන්න ඒ ගහනය තුල ප්‍රවේණික ප්‍රභේදන සිදුවී. එතකොට ඔය ටික හරි ලස්සනට කියාගෙන කොහොමද කියන්නේ? පරිණාමයට ප්‍රධාන වශයෙන් දායක වෙන්නේ ලිංගික ප්‍රජනනය. අලිංගික ප්‍රජනනය පරිණාමයට දායක වෙන්නේ නැහැ. මොකද හේතුව අලිංගික ප්‍රජනනයේදී දෙමව්පියන්ට සර්ව සම දරුවෝ හම්බ වෙන්නේ. එතකොට ලිංගික ප්‍රජනනයේදී තමයි දෙමව්පියෝ දරුවෝ වෙනස් වෙන්නේ. දරුවෝ දෙමව්පියන්ගෙන් වෙනස් වෙනවා. ඒතර අපි කොහොමද කියන්නේ? ලිංගික ප්‍රජනනයේදී ජන්මාණු සෑදේ. ජන්මාණු හදන්නේ ඌනන විභාජනයේ මගින්. මේ ඌනන විභාජනයේදී මොකද වෙන්න පුළුවන්? අන්න ඇලීලා වෙනස් වෙන්න පුළුවන්. බොහෝ විට අන්න අවතරණය මගින් මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්න පුළුවන්. එතකොට අවතරණය ප්‍රවේණික ප්‍රභේදන ඇති කරන්න හේතුව. මේ ප්‍රවේණික ප්‍රභේදන මොකක් සඳහාද? පරිණාමය සඳහා හේතු වෙනවා කියලා මතක තියාගන්න. අන්න එහෙනම් උත්තරය අපි ගත්තා 37 වෙනි ප්‍රශ්නෙට උත්තරේ 5. අන්න එන්න 38 වෙන 38 වෙනි ප්‍රශ්නේ. අපි කියනවා මොකක් කියලාද? 38 වෙනි ප්‍රශ්නේ උස ශාක සහ කොළ පැහැති බීජ ප්‍රමුඛ ලක්ෂණ වේ. උස ශාක සහ කොළ පැහැති බීජ ප්‍රමුඛ ලක්ෂණ වේ. කියන්නේ උස ප්‍රමුඛයි කොළ බීජ ප්‍රමුඛයි. පැහැදිලිද? අන්න කොළ පැහැති බීජ දරන උස X නම් ශාකයක්. පැහැදිලිද? එතකොට කොළ පැහැති බීජ දරන. එතකොට ප්‍රමුඛ ලක්ෂණ දෙකමයි තියෙන්නේ. උසත් ප්‍රමුඛයි කොළ පාට බීජත් ප්‍රමුඛයි. X නම් ශාකයක් කහ පැහැති බීජ දරන මිටි ශාකයක්. එතකොට කහ නිලිනයි මිටිත් නිලිනයි. Y නම් ශාකයක් සමග මුහුන් කිරීමෙන් ලැබුණු F1 පරම්පරාවේ පහත රූපානුදර්ශ අනුපාත දැකිය හැකි විය. අන්න අපිට හම්බෙලා තියෙනවා කොළ උස කොළ බීජ එකයි මිටි කොළ බීජ එකයි. පැහැදිලිද? අන්න එතකොට අපෙන් අහනවා X Y ශාකවල ප්‍රවේණි දර්ශ අනුපිළිවෙලින් කොයි වගේද කියලා. දෙමව්පියෝ කවුද කියලා අහන්න. දෙමව්පියෝ කවුද කියලා අහන්න. එතකොට අපිට හම්බෙලා තියෙන්නේ කවුද? අන්න උස කොළ පාට බීජ දරන ශාක හම්බෙලා තියෙනවා. මිටි කොළ පාට බීජ දරන ශාක තියලා තියෙනවා. එකට එක අනුපාතයක් ලැබිලා තියෙනවා. ගානාපව කියවන්න. උස ශාක සහ කොළ පැහැති බීජ ප්‍රමුඛයි. එතකොට උස ප්‍රමුඛයි කොළ ප්‍රමුඛයි. කොළ පැහැති බීජ දරන උස ශාකයක් පැහැදිලි දරන උස X නම් ශාකයක් කහ පැහැති බීජ දරන මිටි Y නම් ශාකයක් සමග මුහුන් කිරීමෙන් ලැබුණු F1 පරම්පරාවේ පහත රූපානුදර්ශ අනුපාත දැකිය හැකි වේ. පැහැදිලි මුහුන් කරපුවාම උස කොළ පාට බීජත් හම්බෙලා තියෙනවා. මිටි කොළ පාට බීජ හම්බෙලා තියෙනවා. පැහැදිලිද? එතකොට ඔන්න එහෙමනම් අපි මේ අය මුහුන් කරණය කරලා බලමු. මේ જાතිය අපිට හම්බ වෙනවද කියලා. එතකොට අපිට ලැබිලා තියෙන දරුවෝ කවුද? උස කොළ පාට බීජයි මිටි කොළ පාට බීජයි හම්බෙලා තියෙන්නේ. එතකොට අන්න උස කොළ පාට නම් මේ බලන්න මොකද්ද කියන්නේ? උස කොළ පාට වෙන්න නම් F1 නේ. පැහැදිලි? F1 පරම්පරාවේ යන්න උස කොළ පාට එන්න නම් capital T simple T පැහැදිලිද? අපි T නෙවෙයි අරන් තියෙන්නේ. ඒගොල්ල සංකේත දීලා තියෙනවා. බලන්න මොනවද සංකේත දීලා තියෙන්නේ? සංකේතය අරන් තියෙන්නේ අන්න A වලින් දීලා තියෙන්නේ මේ. A B B. එතන අපි ගමු capital A simple A. ඒ කියන්නේ අන්න අපිට හම්බෙන උස කියලා ගමු. පැහැදිලිද? කොළ පාට බීජ capital A simple A උස කොළ පාට බීජ capital B simple B. පැහැදිලිද? එහෙනම් මුහුමක් කරලා බලමු. එක එක්කෙනා අරගෙන බලමු ඔය කියන தත්ත්වය එනවද කියලා. මේ බලන්න. පළවෙනි උත්තරය අපිට තියෙන්නේ capital A
සිම්පල් A කැපිටල් B සිම්පල් B මුහුණුකරණය කරන්නේ කැපිටල් A සිම්පල් A කැපිටල් B සිම්පල් B ත් එක්ක. බැලූ බැලමට එන්නේ නැහනේ. ඇයි එන්නේ නැත්තේ? මෙතන අන්න ප්‍රවේණි දර්ශ හතරක් එනවා. මෙතනත් අන්න ජන්මානු හතරක්. මෙතනත් ජන්මානු හතරක් හැදෙනවා. මෙයා මෙයත් එක්ක යනවා. කැපිටල් A කැපිටල් B හදනවා. මෙයා මෙයත් එක්ක යනවා. කැපිටල් A සිම්පල් B හදනවා. මෙයා මෙයත් එක්ක යනවා. සිම්පල් A කැපිටල් B හදනවා. මෙයා මෙයත් එක්ක යනවා. සිම්පල් A සිම්පල් B හදනවා. මේ පැත්තෙත් එහෙමනේ. එතකොට මේ පැත්තේ ජන්මානු වර්ග හතරක් හැදෙනවා. පැහැදිලි? අන්න. එහෙමනම් පනට් ස්ක්වයර් එකක් ගහලා බලපුවාම අන්න අපිට හම්බ වෙනවා කීයද? දරුවෝ 16ක් හම්බෙනවා. අන්න. එතකොට මේකේ දීලා තියෙන්නේ දරුවෝ දෙන්නයිනේ. කවුද හම්බෙලා තියෙන්නේ? අන්න දරුවෝ දෙන්නයි හම්බෙලා තියෙන්නේ. අන්න උස කොළ බීජයි මිටි කොළ බීජයි එකට එක අනුපාතයක් ලැබිලා තියෙනවා. එහෙනම් අපිට මේ පළවෙනි උත්තරේ නිවැරදි පිළිතුරක් විදිහට ගන්න පුළුවන්ද? බෑ. එන එක ගන්න බෑ. අපි එක අයින් කරා. අන්න. ඒකේ දරුවෝ 16 දෙනෙක් කෙරුවා. මේක හම්බෙලා තියෙන දරුවෝ දෙන්නයි. එන ඊළඟ එකට එන්න. අපි ඊළඟ මුහුම කරලා බලමු. මේ එන්න ඊළඟ මුහුම්කරණය කරලා බලමු. කැපිටල් A සිම්පල් A කැපිටල් B සිම්පල් B මේ පැත්තේ ඉන්නේ සිම්පල් A සිම්පල් A කැපිටල් B කැපිටල් B. පැහැදිලි? අන්න එතකොට මෙතන ජන්මානු 4යි මේ. මෙතන ජන්මානු 4ක් හම්බ වෙනවා කොහොමද? මෙයා මෙයත් එක්ක යනවා. කැපිටල් A කැපිටල් B එකක්. මෙයා මෙයත් එක්ක ගියා. කැපිටල් A සිම්පල් B එකක්. මෙයා මෙයත් එක්ක ගියා. සිම්පල් A කැපිටල් B එකක්. මෙයා මෙයත් එක්ක ගියා. සිම්පල් A සිම්පල් B එකක්. මේ පැත්තේ සිම්පල් A කැපිටල් B. අන්න එතකොට දරුවෝ ටික අරන් බලන්න. දරුවෝ 4 දෙනෙක් හම්බ වෙනවා. මෙයා මෙයත් එක්ක යනවා. කැපිටල් A සිම්පල් A කැපිටල් B කැපිටල් B. අන්න අපිට හම්බ වෙන්නේ මෙයා මෙයත් එක්ක ගියා. කැපිටල් A සිම්පල් A කැපිටල් B සිම්පල් B. මෙයා මේ ජන්මානුවත් එක්ක ගියා. සිම්පල් A සිම්පල් A කැපිටල් B කැපිටල් B. මෙයා මෙයත් එක්ක ගියා. සිම්පල් A සිම්පල් A කැපිටල් B සිම්පල් B. පැහැදිලිද? එතකොට අපිට දරුවෝ හම්බුණා කියන්නේ කවුද? දරුවෝ හම්බෙලා තියෙන්නේ අන්න උස කොළ පාට බීජ මිටි කොළ පාට බීජ. මේ බලන්නකෝ. මෙයා උස කොළ පාටයි. මේ උස කොළ පාටයි. පැහැදිලිද? මේ මිටි කොළ පාටයි මේ මිටි කොළ පාටයි. පැහැදිලිද? අන්න එහෙමනම් අන්න අපිට හම්බ වෙනවා මොකක් කියලාද? එක්සා වෛශාකවල ප්‍රවේණි දර්ශ පිළිවෙලි. පැහැදිලි? එතකොට මෙතන අන්න මේ දෙන්න මේ උස කොළ පාට බීජ මේ මිටි කොළ පාට බීජ. ලැබිලා තියෙන මොනවද අනුපාතේ? ලැබෙනවා අපිට අනුපාතේ එකට එකක් හම්බෙලා තියෙනවා. එකට එක අනුපාතයෙන් හම්බෙලා තියෙනවා. පැහැදිලිද? එහෙනම් අපි කියනවා මොකක් කියලාද? අපිට හම්බෙන උත්තරේ මෙන්න උත්තරේ උත්තරේ 2. තේරෙනවද වැඩි? අන්න අපිට හම්බෙනවා උත්තරේ දෙවෙනි උත්තරේ නිවැරදි කියලා අපිට ගන්න පුළුවන්.
එහෙනම් ඔන්න 38 වෙනි ප්‍රශ්නේ උත්තරේ දෙකනි වැරදි. ඊට පස්සේ එන්න 39 ආනේ කම්මුළු වල ගැසීම මිනිසුන්ගේ දක්නට ලැබෙන ද්විත්ව නිලීන මෙන්ඩලීය ලක්ෂණයකි. යම් ගහනයක පුද්ගලයින්ගෙන් 2.25ක් එම ලක්ෂණය දරයි. එම ගහනයේ එම ලක්ෂණය සඳහා විෂම යුග්මකයින්ගේ ප්‍රතිශතය අහන්. දැන් මේ වගේ ගානක් මීට කලින් කරා. හැබැයි මේක නෙවෙයි. එක වෙනස්. මීට වඩා ටිකක් වෙනස් ගාන. එතකොට අන්න අපෙන් අහනවා මොකක් කියලාද? ගානේ දෙනවා. කම්මුළු වල ගැසීම මිනිසුන් තුල දකින්න පුළුවන් ද්විත්ව නිලීන ලක්ෂණයක්. ඒ කියන්නේ මේක සිම්පල් ඒ වගේ එකක් අහන්න. පැහැදිලි? ගහනයක පුද්ගලයින්ගෙන් 2.25ක් මේක දරනවා. 2.25ක් 100ට මේ ලක්ෂණය දරනවා. එම ගහනයේම ලක්ෂණය සඳහා විෂම යුග්මකයින්ගේ ප්‍රතිශතය අපෙන් අහන්නේ. කියන්නේ කැපිටල් A සිම්පල් A කොච්චරක් තියනවද කියලා අහන්නේ. වෙන විදිහට කිව්වොත් 2pq කීයද කියලායි අපෙන් අහන්නේ. 2pq කීයද කියලායි අපෙන් අහන්නේ. එහෙනම් ඔන්න හදලා බලමු. මේ බලන්න එහෙමනම්. මෙන්න අපි හදනවා. එහෙනම් මේ 2.25යි කියන්නේ q වර්ගේ. q වර්ගය සමානයි 100ට අන්න 2.25යි 100ට. එහෙනම් අපිට හම්බ වෙනවා q වර්ගය සමානයි අන්න 100ට 2.25යි. එතකොට 2.25 බෙදීම 100. එතකොට අපිට හම්බ වෙනවා q වර්ගය සමානයි 0.2 අන්න 0.225. පැහැදිලිද? එතකොට එහෙනම් q සමානයි පැහැදිලිද? q සමානයි 0.2 q වර්ගය අපිට හම්බ වෙන්නේ 0.225යි 0.225යි නම් අන්න එහෙනම් අපිට හොයාගන්න ඕනේ කාගේද? මේකේ වර්ගමූලය. එහෙනම් 0.225 වර්ගමූලය. පැහැදිලි? එතකොට අපිට හම්බ වෙනවා මොකක් කියලාද? 0.0 අන්න වර්ගමූලේ බලන්න. ඕගලන්ට ගන්න පුළුවන් ටක් ගාලා මොකද්ද? 0.15යි අන්න. අපිට හම්බ වෙනවා 0.15යි. මොකක්ද ආවේ? 0.15යි. 0.15යි AQ. පැහැදිලිද? එමනම් ඔන්න Q අපිට හම්බ වෙනවා 0.15. එහෙනම් මේ හාඩි වයින්බර්ග් සමතුලිතතාවයේ තියෙන ගහනයක් නෙමේක. එහෙනම් අපි කියනවා P ධන Q සමානයි 1. එහෙනම් අපිට හම්බ වෙනවා මොකද්ද? Q අපිට හම්බුණා නම් 0.15ක්. එහෙනම් අපිට හොයාගත්ත හැකි P සමානයි 1 ඍණ 0.15යි. 1 ඍණ 0.15යි. අන්න එතකොට 0.15 1 ඍණ 0.15යි කියන්නේ අපි මෙහෙම හදලා බලමු. 1 අඩු කරන්න තියෙන්නේ 0.15 අඩු කරපුවාම කීයද? 10න් 5ක් ගියාම 5යි 9න් 1ක් ගියාම 8යි. අන්න කීයක් දෙන්නේ?
p සමානයි අන්න 0.8.5. එතකොට අපි p දන්නවා q දන්නවා. එහෙනම් අපිට හොයන්න තියෙන 2යි pq. එහෙනම් 2යි pq කියලා කියන්නේ සමානයි 2 වැඩි කිරීම p කීයද 0.8.5 වැඩි කිරීම 0.15. පැහැදිලිද? ආන්න. එතකොට බලන්න 0.8.5 වැඩි කිරීම 0.15. ඉතින් ඔක අපි වැඩි කරලා බලමු. අන්න. බිඳුව දශම 8.5 දශම 8.5 වැඩි කිරීම දශම 1.5. අන්න අපිට හම්බ වෙනවා 0.127.5. 0.127.5. පැහැදිලි? මේක වැඩි කරන්න ඕන කීයෙන්ද? 2. 2 වැඩි කරන්න එපා. ඒතර දෙවරක් 5 10න් බිඳුව දැම්මා එකක් ඉතුරුයි. දෙවරක් 7 14යි 1යි 15න් 5 දැම්මා එකක් ඉතුරුයි. දෙවරක් 2 4යි 1යි 5යි. අන්න දෙවරක් 1 2යි. දශම බිඳුව. පැහැදිලි? අන්න එහෙනම් මේ අපෙන් අහනවා ඊට පස්සේ එන්න ගන්නට මේ අහන්නේ එම ගහනේ එම ලක්ෂණය සඳහා විෂම යුග්මකයින්ගේ ප්‍රතිශතය අහන්න. විෂම යුග්මකයින්ගේ ප්‍රතිශතය නම් අහන්න. ඉතින් අපි ප්‍රතිශතය හොයමු. එහෙනම් ප්‍රතිශතය කියලා කියන්නේ එහෙනම් මක් කරන එකද? මේ බලන්න. අපි මේකේ ප්‍රතිශතය හොයන්න. අන්න එම නිසා ප්‍රතිශතය සමානයි 0.2.5 වැඩි කිරීම 100 සමානයි 100න් වැඩි කරපුවාම අපිට හම්බ වෙනවා 25.5. පැහැදිලි? 25.5. එමනම් බලන්න උත්තර තියනවද කියලා. පැහැදිලි? එතකොට අපෙන් අහනවා කම්මුළු වල ගැසීම මිනිසුන්ගේ දක්නට ලැබෙන ද්විත්ව නිලීන මෙන්ඩලීය ලක්ෂණය. යම් ගහනයක පුද්ගලයන්ගෙන් 2.25ක් එම ලක්ෂණය දරයි. එම ගහනේ එම ලක්ෂණය සඳහා විෂම යුග්මකයින්ගේ ප්‍රතිශතය අන්න අපි හෙව්වේ 2යි pq කියන එක හෙව්වේ. එහෙනම් අපිට උත්තරේ හම්බුණා මොකක් කියලාද? උත්තරේ 1. ඔන්න 39 වෙනි ප්‍රශ්නය අපි සාකච්ඡා කරලා අවසන් කරේ. පැහැදිලිද? එන්න ඊළඟ ප්‍රශ්නෙට. ප්‍රශ්නාංක 40. ප්‍රශ්නාංක 40. උස ශාක හා මිටි ශාක අතර මේක සරල ප්‍රශ්නයක්. එච්චර අමාරු එකක් නෙවෙයි. උස ශාක හා මිටි ශාක අතර ඒකාංග මුහුණකදී දුහිතෘ පරම්පරාවේ උස ශාක හා මිටි ශාක දල වශයෙන් සමාන සංඛ්‍යාවලින් ලැබි. සමාන සංඛ්‍යාවලින් කියන්නේ එකට එක වගේ ඇවිල්ලා තියෙනවා. අන්න ජනකයින්ගේ ප්‍රවේණ දර්ශ විය හැක්කේ මේ පහෙන් කොයි එකද කියලා අහනවා. ඉතින් අපි ජනකයින්ගේ ප්‍රවේණ දර්ශ කොයි වගේද කියලා බලන්න අපි ලියලා බලනවා. අන්න ජනකයින්ගේ ප්‍රවේණ දර්ශ අන්න කැපිටල් T අන්න සිම්පල් T වුණොත් අන්න අපි කියනවා මොකක් කියලාද? මේ ජන්මානු කැපිටල් T එකක් සිම්පල් T එකක්. අනේ ලැබෙන්නේ මෙයා විතරයි මේ.
capital T simple T. එක්කෙනා ඉන්නේ හම්බෙන්නේ. එහෙනම් අපිට පළවෙනි උත්තරේ ගන්න බෑ. දෙක capital T simple T මුංකරණය කරන්නේ කාත් එක්කද? capital T simple T එක්ක. එතන අපිට අන්න ජන්මානු හම්බ වෙනවා capital T එකක් simple T එකක්. මේ පැත්තෙන් capital T එකක් simple T එකක්. එතන මෙයා මෙයාත් එක්ක යනවා capital T මෙයා මෙයාත් එක්ක යනවා capital T simple T මෙයා මෙයාත් එක්ක යනවා capital T simple T මෙයා මෙයාත් එක්ක යනවා simple T. එතන මේ තුන් දෙනාම එක જાතිය. තුනට එකයි. වෙන්න පුළුවන්ද? බෑ. තුනට එකක් එන්න බෑනේ. එන්න ඕන මොකද්ද? අන්න සමාන සංඛ්‍යා වලින් ලැබිලා තියෙන. එහෙනම් මෙයා වෙන්නත් බෑ. අපි ආවත් අයින් කළා දාන්න. අන්න. එහෙනම් අපි ඊළඟ මුහුමක් අරන් බලමු. ඊළඟ මුහුමක් අරගෙන බලමු. මේ බලන්න. එහෙනම් තුන්වෙනි එක අපි ගන්නවා simple T. ඒක නම් ලියලා බලන්න දෙයක් නෑ දරුවෝනේ. simple T මුංකරණය කරනවා simple T. එතකොට මේ T මෙයාගේ T එහෙනම් ලැබෙන්නේ කවුද? simple T. එක જાතියයිනේ හම්බේ. එහෙනම් මේක වෙන්නත් බෑ. පැහැදිලි. එහෙනම් ඊළඟ එක්කෙනා ගන්නවා හතරවෙනි එක්කෙනාම capital T simple T මුංකරණය කරනවා capital T එක්ක. එතන මෙන්න ජන්මානු capital T එකක් simple T තවත් එකක් මේ පැත්තෙන් capital T තවත් එකක් එකයි තියෙන්නේ. මෙයා මෙයාත් එක්ක ගියා capital T අන්න capital T. පැහැදිලි. මෙයා මෙයාත් එක්ක ගියා අන්න capital T simple T. සමාන සංඛ්‍යා වලින් ලැබිලා තියෙනවා කියලා කියනවා. පැහැදිලිද? ගන්න ඊළඟ එක්කෙනා මේ බලන්න. ඊළඟ එක අපිට හම් වෙන්නේ capital T simple T මුංකරණය කරන්නේ simple T එක්ක. එතන මේ capital T එකක් simple T එකක් මේ පැත්තේ simple T. එතන ඔන්න මෙයා මෙයාත් එක්ක ගියා capital T simple T. පැහැදිලි. අපි හිතමුකෝ උස කියලා. අපිට දීලා නැහැ. කවුද කියලා උස ශාක මිටි ශාක කියලා දීලා තියෙනවා මේ. උසයි මේ simple T. මෙයා උසයි මෙයා මිටි ලැබිලා තියෙන එකට එක අනුපාතයක්. ඒක ලියන්න නැතුව ගන්න පුළුවන්. හැබැයි හිතලා ගන්නවා. අන්න එතකොට මේ දිහා බලලා පුළුවන් මේ ජන්මානු ආන මෙයාගේ capital T මෙයාගේ එක ජන්මානුවයි simple T නම් capital T අන්න මෙයත් එක්ක ගියාට simple T ඔක්කොම ලැබෙන්නේ capital T simple T අය හම්බෙන්නේ එක જાතියක් විතරයි හම්බෙන්නේ එතකොට එහෙම කියලා ගන්න පුළුවන්. ඉතින් මම යෝජනා කරන්නේ එහෙම නෙමෙයි. කටු වැඩ කොලයක් ඉල්ල ගන්න. ඉල්ලගෙන මක් කරන්නද? ටක් ගාලා කටු වැඩ කොලයක ලියලා බලන්න MCQ පේපර් එකේ වටේ ලියන්න එපා. අපි දැකලා තියෙනවා දරුවන්ගේ ප්‍රශ්න පත්‍ර අන්න අපිට ගෙනල්ලා දුන්නයින් පස්සේ අපි සමහරලාට ඉල්ල ගන්නවා දරුවන්ගේ ප්‍රශ්න පත්‍රය මක් කරන්නද අන්න මේ ප්‍රශ්න ටික ගන්න. එතකොට අපි දැක ගන්න ප්‍රශ්න පත්‍ර වටේම ලියලා. එහෙම ලියන්න එපා. මොකද හේතුව පැහැදිලි මදි අපිට හරි උත්තර හම්බෙන්නේ නැහැ. ඉඩ තියෙන ප්‍රශ්න පත්‍ර වටේ බොහොම පොඩ්ඩයිනේ තියෙන්නේ. එහෙම නෙමෙයි. කටු වැඩ කොලයක් ඉල්ල ගන්න භෞතික විද්‍යාව රසායන විද්‍යාව වගේම මේකටත් කටු වැඩ කරන්න කොලයක් ඉල්ල ගන්න. ඉල්ලගෙන ඒකේ මක් කරන්නද අන්න හදලා බලන්න. අත දිගෑරලා ලියන්න. හැබැයි ඉතින් අපිට ලියන්න වෙලා යන්නේ නෑනේ. නෑ. අපිට විනාඩියක් යන්නේ මේ මුහුන් කරන හතර ලියන්න. පැහැදිලි? අන්න එතකොට අපිට ටක් ගාලා ලියලා ගන්න පුළුවන් මොකද්ද කියලා. හින්දා ඒවා හිතලා මෙයා මෙයත් එක්ක එහෙම හිතන්න යන කාලෙට වඩා අඩු කාලෙකදී ටක් ගාලා ලියලා බලන්න පුළුවන්. එහෙනම් අපිට ගානේ කියනවා මොකද්ද? උස ශාක මිටි ශාක අතර ඒකාංගී මුහුමකදී දුහිතෘ පරම්පරාවේ උස ශාක හා මිටි ශාක දල වශයෙන් සමාන සංඛ්‍යා වලින් ලැබින් ජනකයින්ගේ ප්‍රවේණි දර්ශ විය හැක්කේ අන්න. එහෙනම් මේ
උස ශාක මිටි ශාක සමාන ප්‍රමාණයන්ගෙන් හම්බ වෙන්නේ ජනකයෝ දෙමව්පියෝ අන්න එක්කෙනෙක් විෂම යුග්මක වෙලා අනිත් එක්කෙනා නිලීන සමයුග්මක වුණොත් විතරයි. එහෙනම් උත්තරේ අපිට හම්බෙනවා මොකක් කියලාද? අන්න පස්වෙනි උත්තරේ නිවැරදි කියලා අපිට ගන්න පුළුවන් වෙනවා. කොච්චර ලේසි ප්‍රශ්නයක් වුණත් මම කියන්න පුළුවන්ද? වරදින්න පුළුවන්. ඒකයි කියන්නේ ලියලා බලන්න. පැහැදිලිද? දැන් මේ වගේ එකක් මේ. ඒ කියන්නේ මම මේක ඉඩ තියලා ගියේ. මේ ගැන වචනයක්වත් නොකිය ගියේ. ඇයි? මේක දිහා බලපුවාමත් ළමෙක් තීරණය කරපුවා ආනේ එකට එකනේ හම්බෙලා තියෙන්නේ. මේකෙත් එකට එකයි හම්බෙලා තියෙනවා. මේක හරි උත්තරේ කියලා. නෑ. ඇයි? මේකේ දෙන්නම උස හම්බෙලා තියෙන්නේ. උස මිටි නෙවෙයි. ඒකයි අපිට ලියපුවාම අදහසක් ගන්න පුළුවන්කම තියෙනවා. හරි. අන්න එහෙමනම් 40 වෙනි ප්‍රශ්නෙට අන උත්තරේ හම්බ වෙනවා. උත්තරේ 5 කිය. පැහැදිලි? අන්න. රයිට්. එහෙමනම් අන්න ඊළඟ MCQ ප්‍රශ්න ටික සාකච්ඡා කරන්න අපි ඊළඟ වටේ ගමු. එහෙමනම් අදට අපි බහුවර්ණ මාදිලියේ ප්‍රශ්න සාකච්ඡා කිරීම මෙතනින් අවසන් කරමු.